අයිබෝවන් සුබ දවසක් හැම කෙනෙක්ටම සාදරයෙන් පිළිගන්නවා පසින්දු ත්‍රිරන්ත YouTube channel එකට. මොකද කියලා දෙන්නේ Microsoft Excel වල අපි කොහොමද current date එක සහ current time එක ඉක්මනින්ම ඇතුළත් කරගන්නේ කියලා. උදාහරණයක් විදිහට හිතන්න ඔයා මොකක් කරේ list එකක් හදනවා. ඒ list එක හදාගෙන යද්දී ඔයාට අද දවස සහ එක දත්තයක් ඇතුළත් කරන නිශ්චිත වේලාව ඇතුළත් කරන්න ඕන නම් ඔයාට පුළුවන් ඉක්මනින් මේක ඇතුළත් කරන්න මම මේ කියලා දෙන විදිහ. බොහොම සරල දෙයක් කරන්න තියෙන්නේ. ඔයාට date එක දාන්න ඕන cell එකට මෙන්න මේ විදිහට ගිහිල්ලා control එකයි semicolon button එක මේ විදිහට press කරාම date එක auto update වෙනවා. මේ විදිහට කැමති cell එකකට අපිට දාගන්න පුළුවන්. current time එක අපි දාගන්නවා නම් ඒ විදිහම තමයි. නමුත් buttons ටිකක් වෙනස් වෙනවා. control එකත් එක්ක shift එක සහ semicolon එක. control shift semicolon. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි ඉක්මනින්ම current date එක සහ current time එක අපේ දත්ත ගොනුවට Excel වලින් ඉක්මනින්ම ඇතුළත් කරන්නේ.